අයිබෝවන් සැමට කලින් සත්‍ය හරියටම කියන සියත රාත්‍රී පුවත් විකාශයයි මේ මම ලක්ෂිකා ප්‍රනන්දු ප්‍රථම නවදහනය දවස උණුසුම් කළ ප්‍රධාන පුවත් සිරස්තල වෙත राज्य आरक्षक सह आपदा कलमनाकरण राज्य मातिवर्याले सह स्वदेश कटितु राज्य मातिवर्याले चमल राजपक्ष महता जनपति इदिरिये देवरुम दे होंदहित नेलुम बुदुकुलुन अगमतिया तीन व्यूर्त केरे देशपालन पलिगेनीम पिलिबंद कोमिसमे वार्ताव कडिनमिन पार्लिमेंतुवट इदिरिपत् करन्न विपक्ष नायक सजित तेतुलु समगी जनबलवेगय इल्लै अपे देशपालने तियेन्ने प्रजा ऐतिह्य कियन कडदासियेन्नेवे अनुर कियै उत्तर सह नगिनीर अतं प्रदेश मतवन युद्धोपकरण जाति आरक्षा तर्जनवे अपि विनाशकले कोटियागे वलिगे वितराय कोटियागे ओलुव तव मत्तियनवा एमति सरत वीरसेकर कियै पाकिस्तान आक्रामात्यवर्या श्रीलंका पार्लिमेंतुवट नोपेमिनीम गैन विपक्षे प्रधान संविधायकवर्या रजयेन प्रश्न कराय बोल्वी अस्वनु नेलन एलहर गोवि जनताव प्रथमेन अवधानय देशीय पुवात वेत राज्य आरक्षक हा आपदा कलमनाकरण स्वदेश कटियतु राज्य मातिवर्या लेस चमल राजपक्ष महता अद जनाधिपति गोटाबे राजपक्ष महता इदिरिये दिवरुम दुन्ना जनाधिपति गोटाबे राजपक्ष महता विसिन अमात्यांश किहिपयकट अयत् विषय पदयन् गजट पत्रयक् मगिन संशोधनय किरीमट पसुगियदा कटयुतु कला राज्य आरक्षक हा आपदा कलमनाकरण सह स्वदेश कटयुतु राज्य अमात्यांशयट अयत् आयतन एलेस संशोधनयट लक्वुना एनव राज्य आरक्षक आपदा कलमनाकरण राज्य अमात्यवर्यालेस सह स्वदेश कटयुतु राज्य अमात्यवर्यालेस चमल राजपक्ष महता अदपसुरुवे जनाधिपति कार्यालयदी जनाधिपति गोटाबे राजपक्ष महता इदिरिये दिवरुम दुन्ना मेतेक पेवति राज्य आरक्षक स्वदेश कटयुतु सह आपदा कलमनाकरण राज्य अमात्यांश राज्य आरक्षक सह आपदा कलमनाकरण सह स्वदेश कटयुतु लेस राज्य अमात्यांश देकक यटतट पत् किरीमत समग नव दिवरुम दीम सिदु करणा दिन दिन व्रटतुर निर्माणे वन देशपालन मातृका अतरतुर मंत्रव्य जावारं सिदुवन बवट वन तोरतुरुद अप ईये अनावरणे कला अद दिन अप अनावरणे करन्ने व्रटी जातिक आरक्षावट बलपान तवत करुणाक पिलिबंदवाय अप ईये दिन सियत प्रवृत्तियोस्से अनावरणे कला रटे विविध करुणु पिलिबंदव मतवाद उद्घोषण वाद विवाद सह तर्क वितर्क गोडनगन अतरतुर इता सूक्ष्म लेस मद्रव्य जावारम करुवान सिय जावारम यलित वेडी वशुयेन मेरट तुल सिदु किरीम पिलिबंदव ईट हेतुव वूये गत वू पै किहिपय तुल कोटि गणन वटिना मद्रव्य किलो गणनिन सोया गेनीमयि तवत अवधानय योमु कल युतु जातिक आरक्षाव पिलिबंद इता वेदगत करुणक अप अनावरणय किरीमट सूदानम පසුගිය කෙටි කාලය තුල විටින් විට උතුර සහ නැගෙනහිර යන පළාත් වලින් ඇතුළු දිවයිනේ විවිධ ප්‍රදේශ වලින් අදි බලති පුපුරන ද්‍රව්‍ය ගිනි අවි බෝම්බ මරාගෙන මැරෙන ඇඳුම් කට්ටල ඇතුළු අවි ආයුධ සහ යුද උපකරණ රසක් ආරක්ෂකංශ වල දක්ෂතාවය මත සොයාගත්තා ඊට ආසන්නතම යුද උපකරණ සොයා ගැනීම අපට වාර්තා වන්නේ වවුනියාව සෙට්ටිකුලම ප්‍රදේශයෙන් වවුනියාව සෙට්ටිකුලම ප්‍රදේශයේ මරාගෙන මැරෙන ඇඳුම් කට්ටල දෙකක් පුපුරන ද්‍රව්‍ය සමග සොයා ගැනීම එම පුවතයි එම අවස්ථාවේ පවා මරාගෙන මැරෙන ඇඳුම් කට්ටලේ පුපුරන ද්‍රව්‍ය ජීව තත්ත්වයේ පැවති බවයි පොලිස් විශේෂ කාර්ය බලකායේ බෝම්බ නිෂ්ක්‍රිය අංශය ප්‍රකාශ කළේ පසුව ආරක්ෂකංශ එම මරාගෙන මැරෙන ඇඳුම් කට්ටල දිත්වය අධිකරණ නියෝග මත නිෂ්ක්‍රිය කිරීමට කටයුතු කළා එමෙන්ම ඊයේ දින වවුනියාව නෙදුරුකරණ ප්‍රදේශයේ TNT වර්ගයේ අධිබලති පුපුරන ද්‍රව්‍ය සමග සැකකරුවෙකු අත්අඩංගුවට ගත්තා එහිදී සැකකරු සතුව තිබී TNT වර්ගයේ පුපුරන ද්‍රව්‍ය කිලෝග්‍රෑම් 21යි ග්‍රෑම් 635ක් PE 1 වර්ගයේ පුපුරන ද්‍රව්‍ය කිලෝග්‍රෑම් 1යි ග්‍රෑම් 610ක් සහ පුද්ගල නාශක බෝම්බ 150කට ආසන්න ප්‍රමාණයක් සොයාගත්තා මේ අතර මීට දින කිහිපයකට පෙරද කටාන මිරිස්වත්ත දෙමන් හදිය ප්‍රදේශයෙන් පිස්තෝල ඇතුළු තවත් ගිනි අවි සහ ජීව උණ්ඩ තොගයක් ආරක්ෂකංශ විසින් සොයාගත්තා Thank you.
පාස්කු ප්‍රහාරය වැනි ඉතා ඛේදනීය සිදුවීම් සිදුවීමට පෙර මාවනැල්ල සිදුවීම් මාලාව සහ හලාවත ප්‍රදේශයේ පොල් ඉඩමක සංගවා තිබූ ආයුධ ගබඩාව එවැනි ප්‍රහාරයකට පෙර සලකුණු පහළ කළා. ඇතැම් නොසලකා හැරීම් මග හැරීම් සහ අතපසුවීම් එදා සිදු වූ පාස්කු ප්‍රහාරය වැනි ඛේදවාචකයන් යලිත් ඇති නොවන්නට ආරක්ෂකංශ සමග සියලු පාර්ශවයන් එක්ව මෙවන් අසීරු මොහොතක රටේ ජාතික ආරක්ෂාව මූලික කරගෙන කටයුතු කිරීමත් ඉතා වැදගත් බව සියත ප්‍රවෘත්ති අප සිහිපත් කරන්නෙමු. මෙතර ත්‍රස්තවාදයට සම්බන්ධ සියලු පුද්ගලින්ට ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත යටතේ ක්‍රියාමාර්ග ගන්නා බව අමාත්‍ය සරත් වීරසේකර මහතා පවසනවා. එයද කොළඹ පැවති මාධ්‍ය හමුවකදී. ඊයේ දින සෙට්ටුකුණම් කියන ප්‍රදේශයේ අඩි දෙකක් පමණ යටින් වලල්ලා තිබ්බ මලාගෙන බැනන බෝම්බ කට්ටල දෙකක් හම්බ වුණා. මාන්කුලම් වල නෙදුන් කර්ණී කියන තැන බෝම්බ ඉවත් කිරීමේ කණ්ඩායම හිටපු එක්තරා පුද්ගලයෙක්. ඒ පුද්ගලයා බෝම්බ නිෂ්ක්‍රීය කිරීමේ නෙමේ බෝම්බ ඉවත් කිරීමේ කණ්ඩායමේ යෙදලා තියෙන පුද්ගලයෙක්. බුද්ධි සේවය අපි දන්නවා යහපාලන රජ්‍ය කාලේ සම්පූර්ණයෙන්ම අකර්මණ්‍ය කළා. ඒක නිසා තමයි අර වගේ ප්‍රහාරයක් එනකන් අපි දැනගත්තේ නැත්තේ. මේ වෙනකොට අපි දැනටමත් දැනගෙන තියෙනවා විවිධ කප්පල්කාරී ක්‍රියාවන් ගැන දන්නවනම් තොරතුරු තවදුරටත් අපිට අවසන්. LTT හිසෝසෝන එක තමයි මේ වළක්වන්නේ. අපි මේ වලට පොඩ්ඩක් හරි සම්බන්ධ වෙච්ච අය ඉන්නවනම් අනිවාර්යයෙන්ම උන්ව ත්‍රස්තවාදී වැළැක්වීමේ පනත යටතේ අපි අත්අඩංගුවට ගන්නවා. අපි ඊළම්වාදී කොටියාගේ වලිගය පමණයි අපි තාම විනාශ කරලා තියෙන්නේ. ඔහුගේ ඔළුව තියෙන වෙනත් රටක බටහිර රටවල්වල ත්‍රස්තවාදීන්ගේ සහ අන්තවාදීන්ගේ ඒ ජාලය ලෝ පුරා විහිදලා තියෙන ජාලයක්. ඒක නිසා තමයි අපි පරිස්සමෙන් ඉන්නේ. ඒක නිසා තමයි අපිට බුද්ධියංශය මෙරටින් දිනක් තුල වාර්තා වූ වැඩිම කොරෝනා මරණ සංඛ්‍යාව ගත වූ පැය 24න් වාර්තා වුණා. දින මෙරටින් කොවිඩ් මරණ 13ක් වාර්තා වුණා. මෙය මෙරට කොරෝනා වෛරසයේ ආරම්භයේ සිට මෙතෙක් වාර්තා වූ වැඩිම මරණ සංඛ්‍යාව ලෙසයි සැලකෙන්නේ. මීට පෙර මෙරට දිනක් තුල වැඩිම මරණ සංඛ්‍යාව දැක්වූයේ 9ක් ලෙසයි. පිරිමි පුද්ගලින් 12 දෙනෙකු සහ එක්කාන්තාවක් මියගිය අයතර වෙනවා. ඊයේ දින තහවුරු වූ කොරෝනා මරණ වාර්තා වී තිබුණේ වැ උඩ, කළුතුරු උතුර, මග්ගුණ, බොම්බුවල, කළුතර, නෑබොඩ, නුවරඑළිය, අගරපතන, ගම්පොළ, පැලියගොඩ, පානදුර සහ නුගේගොඩ යන ප්‍රදේශවලින් ලංකාව තුළ අපේ රෝගීන් සංඛ්‍යාවේ අප සැලකිය යුතු අඩුවක් අපිට දකින්න ලැබෙන්නේ නැහැ. දවසකට රෝගීන් 700, 800, 900 සමහර දවස්වලට වාර්තා වෙන තැනට අපි ගමන් කරලා තියෙනවා. සමහර දවස්වල රෝගීන් 1000 සීමාවට පහුගිය සති දෙක ඇතුළත අපි ළඟා වුණා. මේ අඩුවීමේ වාසි අපිට ගන්න අඩුම ගානේ මැයි මාසේ වෙනකන්වත් අපිට ඉන්න වෙයි කියන එක තමයි දැනට තියෙන සංඛ්‍යාලේඛන හරහා පේන්නේ. විශේෂ සැලකිලිමත් වෙන්න ඕන මිනිස්සුන්ට අවම බලපෑමක් වන පරිදි කොවිඩ් පාලනය කරන අතරතුරේදී අපේ රටේ ආර්ථිකය ඇතුළු අනිත් කටයුතු ඉස්සරහට ගෙනියන ගමන් මේ කටයුත්ත සිද්ධ කරනවා. ඊයේ දවස්වල සිද්ධ වෙච්ච මරණ 13න් මරණ 5ක්ම අවුරුදු 70කට අඩුවයි. එක්කෝ 60 70 අතර නැත්නම් 60ට අඩු අය මරණ 5ක්ම සිද්ධ වෙලා තියෙනවා. මේ ප්‍රවණතාවත් අපි විශේෂයෙන් අධ්‍යයනය කරන්න ඕන. මැදි වයසෙන් සහ 70කට අඩු අයස් කාණ්ඩවල මෙරට ක්‍රියාත්මක ඔක්ස්ෆර්ඩ් ඇස්ට්‍රාසෙනිකා කොවිඩ් එන්නත් වැඩසටහන යටතේ මේ දක්වා පුත්කලින් ලක්ෂ 2කට අධික පිරිසකට එන්නත ලබා දී ඇති බව සෞඛ්‍යංශ පවසනවා. ඊයේ දිනේදී පමණක් එන්නත් 11,680ක් අපි දීලා තියෙනවා. සමස්තයක් වශයෙන් එන්නත් 2,07,843ක් මේ වෙනකොට මේ එන්නත් තොගෙන් දීලා තියෙනවා මේ ලක්ෂ 5න්. මේ අපේ එන්නත් කිරීමේ ක්‍රියාවලිය දිගටම කරගෙන යනවා. මෙහිදී ප්‍රමුඛතාවය බස්නාහිර පළාතට දීලා තියෙනවා. ඒ වගේම එන්නත් ලැබෙන පරිදි ඉදිරියේදී මහජනතාවටත් මේ එන්නත ලබා දීමට කටයුතු කරනවා. තිස්ස මහරාම පන්නිකමෝ පිහිටි හොඳහිත සිතුවිලි මන්දිර පරිශ්‍රයේදී කළ අඩි 127ක් උස හොඳහිත නෙළුම් බුදුකුළුණ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ සුරතින් අත විවෘත කෙරුණා. තිස්ස මහරාම පොල්ගහ වැලෑන පන්නිගමුව පාරේ පිහිටි හිත හොඳ සිතිවිලි මන්දිර පරිශ්‍රයේ ඉදිකළ අඩි 127ක් උස හොඳ හිත නෙළුම් බුදු කුළුණ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ සුරතින් අද දින විවෘත කෙරුණා. अग्र
අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා කුළුණ විවෘත කිරීමෙන් අනතුරුව එම පරිශ්‍රයේ සල් පැලයක් රෝපණය කිරීම සඳහාද එක් වුණා. අනතුරුව මහා සංඝරත්නය උදෙසා පැවති සංඝගත දක්ෂිණාවට එක් වෙමින් අග්‍රාමාත්‍යවරයා මහා සංඝරත්නයට දන් පිළිගැන්වුවා. බස්නාහිර පළාත් ප්‍රධාන අධිකරණ සංඝනායක නාරහිම්පිට අභිහාරාමාධිපති පූජ්‍ය මුරුත්තෙට්ටුවේ ආනන්ද නාහිමියන් තිස්ස මහරාම රජමහ විහාරාධිපති පූජ්‍ය දේවාලයේ ගම ධර්මසේන හිමියන් මහාචාර්ය මැදගොඩ අබේතිස්ස හිමියන් විද්‍යෝදය පිරිවෙනාධිපති පූජ්‍ය බලංගොඩ සෝභිත හිමි නැදිගම් විල විල්පිට රජමහ විහාරාධිපති පූජ්‍ය උයන්වත්තේ සද්දාරාම හිමි ඇතුළු මහා සංඝරත්නය මෙම පින්කමට වැඩම කර සිටියා. දේශපාලන පරිගණීම් පිළිබඳ කොමිසමේ වාර්තාව කඩිනමින් පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන ලෙස විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා ඉල්ලීමක් කළ හමුවකට එක් වෙමින් මේ වෙන විටත් කොතෙකුත් ඉල්ලීම් කරත් දේශපාලන පරිගණීම් පිළිබඳ කොමිෂන් සභා වාර්තාව එලි දක්වලා නැහැ නිත්‍යානුකූලව. නැත්ත වශයෙන්ම අපි වහාම රජයට කියන්න කැමති ඊළඟ පාර්ලිමේන්තු දිනේ මේ කොමිෂන් සභා වාර්තාව සභාගත කරලා ඒ සතියෙම අපිට අවශ්‍යයි ඒ කොමිෂන් සභා වාර්තාව පිළිබඳව පුළුල් විවාදයක් පාර්ලිමේන්තු විවාදයක් අපේ දේශපාලන නායක කාරකාදීන් නිහඬ කරවන්නට මේ ක්‍රියාත්මක වෙන විශේෂයෙන්ම මේ ක්‍රියාවලිය අපි දකින්නේ ප්‍රජාතන්ත්‍රවාදයේ පරිහානියට ලක් කිරීමේ ක්‍රියාවලියක්. රජයේ විවේචනය කරන දේශපාලන නායකින්ගේ ප්‍රජා අයිතිය අහෝසි කිරීමේ අරමුණින් යම් යම් ක්‍රියාදාමයන් සිදු වෙනවා නම් ඒක අපි දකින්නේ බියගුළු දේශපාලන ක්‍රියාවක් හැටියට. රජය බයයි මේ දේශපාලකින් කණ්ඩායම් සමග ප්‍රජාතන්ත්‍රවාදී මැතිවරණ ක්‍රියාවලිය ක්‍රියාත්මක කරන්නේ. ඒ බියට තමයි මේ සීළු දෙනාගේ අයිතීන් අහෝසි කිරීමේ ප්‍රයත්නයක නිරත වෙලා සිටින්නේ. මේ රටේ කමිෂන් සභා පත් කරලා තියෙනවා. ඒ කමිෂන් සභා පත් කරලා තියෙන්නේ වැරදි කරපු අයට දඬුවම් දෙන්න. අද මම හිතන්නේ ඒක අනිත් පැත්තට ගිහිල්ලා වැරදි කරපු අය බේරලා පැමිණිලි කරපු අයයි පරීක්ෂණ කරපු අයටයි දඬුවම් දෙන තත්ත්වයකට මේ රටපත් වෙලා තියෙනවා. දැන් මම හිතන මාසෙකට කිට්ටු වෙනවා මේක පාර්ලිමේන්තුවේ ඉදිරිපත් කරන්නේ නැහැ. අද මේ දේශපාලන පරිගැනීමක් කරන්නේ විපක්ෂයේ මර්ධනය කරන්න කරන්නේ ආණ්ඩුවේ බැරිකමට ආණ්ඩුවේ අසාර්ථක භාවයට උත්තරයක් දෙන්න මෙතන ඇවිල්ලා තියෙනවා. Tamanට ඡන්ද දීපු ජනතාවකගේ ප්‍රාර්ථනා කරපු ඒ ප්‍රාර්ථනාවන් ඉෂ්ට කරගන්න නොහැකිව දේශපාලන වශයෙන් සම්පූර්ණයෙන්ම බිඳවැටීමකට ආණ්ඩුව ලක් වෙලා තියෙනවා. මේ තත්ත්වයේ යටතේ ආණ්ඩුව උත්සාහ කරනවා ආණ්ඩුව ඇතුලේ විවේචන කරන අයටත් ගහන අතරේ මේ ආණ්ඩුවට විකල්ප බලයක් වෙන්න පුළුවන් අයව දේශපාලන වශයෙන් නිෂ්ක්‍රිය කරන්න. මේක ඇත්තටම කෙලින් මූණට මූණ දේශපාලනය කරන්න තියෙන බය නිසා සිදු කරන ක්‍රියාදාමයක්. යකා කළුද නැද්ද කියලා මවා ගැනීමක් නෙමෙයි ප්‍රශ්නේ තියෙන්නේ මේ සියල්ල සිද්ධ වෙන්නේ විනිවිදභාවයකින් තොරවින්දයි. නමුත් අපි දකිනවා මේ ජනාධිපති කොමිසම ඒ කොට නැගූ මතය විනිවිදභාවයකින් තොරව පාර්ලිමේන්තුවට පවා ඉදිරිපත් කරන්නේ නැතුව පරිගැනීමක් දක්වා ගෙන යාමට රජය සූදානම් වෙනවා කියන අපිට පැහැදිලි. ඒකන්ද අපට ඒ ගැන කිසි ප්‍රශ්නයක් නැහැ. ඒකට අපි බය නැහැ. ඒගොල්ලන්ට ඕනේ විදියට විපක්ෂය මර්ධනය කරලා රටක් ගෙනියන්න නෑ. ඒගොල්ලෝ උත්සාහ කරන්නේ මේ මර්ධනකාරී ක්‍රියාවලට අපි ඉස්සරවන්නේ නෑ. අපිට ගත හැකි උපරිම උත්සාහයන් අපි ගන්නවා. අපි මේවායින් මර්ධනය කරන්නට හිතෙනවා නම් ඒක සම්පූර්ණයෙන්ම අසාර්ථක වේවි කියලා අපි බලාපොරොත්තු වෙනවා. දේශපාලන පරිගණීම් පිළිබඳ කොමිසමේ නිර්දේශ ක්‍රියාත්මක කිරීම සඳහා පත්කළ විශේෂ ජනාධිපති කොමිසම හමුවට තමන් ඇතුළු පිරිස කැඳවීම ජනාධිපතිවරයාගේ ඒකායන අරමුණ බව ජනතා විමුක්ති පෙරමුණේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායක මහතා පවසනවා. එය අද කොළඹ පැවති විරෝධතා රැලියකට එක් වෙමින් කැකිල්ල කොමිසම් විගඩමට එරෙහිව යන පාටය මුල් කරගනිමින් පැවති විරෝධතා රැලිය අද හයිඩ් පාක් පිටියේදී පැවැත්වුණා. මෙම විරෝධතා රැලිය සංවිධානය කර තිබුණේ ප්‍රජාතන්ත්‍රවාදී සඳහා ජනතා ව්‍යාපාරයේ විසින්. ජනාධිපති විමර්ශන කොමිසම වාර්තාවේ තීන්දුව දෙකක් තියෙනවා. එකක් මායතුළු පුද්ගලයන් ගණනාවකට විරුද්ධව විශේෂ ජනාධිපති කමිස සභාවක් පත් කරන්න කියලා. ඒක ගෝඨාභය ෆාස්ට් ට්‍රැක් පත් කරා. ඒකට මොකද්ද කළ හැක්කේ? ඒකට කළ හැකි වන්නේ එකයි. වෙනමකුත් බෑ. ජනාධිපති විමර්ශන කොමිස සභාවට පුළුවන් පරීක්ෂණ කොට වාර්තාවක් ජනාධිපතිවරයාට දෙන්න. දැන් ප්‍රියන්ත ජයවර්ධන මහත්මයාගේ ප්‍රධානත්වයෙන් තියෙන විශේෂ ජනාධිපති කමිස සභාවට පුළුවන් ඊට අමතරව දඬුවම් දෙන්න. මොකද දෙන්න පුළුවන් දඬුවම්? අවුරුදු 7ක නොවැඩි කාලයකට ප්‍රජා අයිතිය අහෝසි කිරීම. ඔච්චරයි. ගෝඨාභය රාජපක්ෂ මහත්මයා මතක තබා ගන්න අපි නැවත නැවතත් කියනවා අපේ දේශපාලනයේ තියෙන ප්‍රජා අයිතිය කියන කඩදාසිය අතේ නොවෙන බව. මේක ඕගොල්ලන්ට වටිනව වෙන්න පුළුවන්. හැබැයි අවිනීතිකව අවිචාරත්ව දූෂිතව එය අහෝසි කිරීම සඳහා දරන ප්‍රයත්නය සහාතික වශයෙන් පරාජයට පත් කරන්න අපි සූදානම්. මේ අවිනීතියට කවුරු යටත් වුණත් අප යටත් නොවන බව මතක තබා ගන්න ඕනකම තිබෙනවා. හැබැයි දොරවල් වහගෙන නෙවෙයි
රැස්කරන්න කොමිසම තුරවල් වහගෙන නෙවෙයි මහජන ඉදිරියේ රැස්කරන්න අපි හැප්පෙමු කොමිසමේ ලැස්ති ඒ අරගලේ බැරිකට් එකේ මෙහා පැත්තේ අපි අවසන් වශයෙන් හොඳයි හැප්පිලා බලමු පරිසරය සුරක්ෂිත වන ව්‍යාපෘති රට තුල ආරම්භ කළ යුතු බව රාජ්‍ය අමාත්‍ය අජිත් නිවාඩ් කබ්‍රල් මහතා පවසනවා එයද කොළඹ පැවති සම්මන්ත්‍රණයකට එක් වෙමින් I also want to say that Sri Lanka is one of those countries which has Sri Lanka ve parisare surakshita kirima sandaha nisi neethimaya paddhatiyak pavatinawa merata harita vyapruti athi kirima sandaha ek vyapruthiyak wenuen rupiyal billionayak pamana awashya wana athara awashyathave yatate vyapruti 283k yodawanawa parisare surakina ayurin vyapruti sidu kala yutui evita Sri Lanka wat parisareyat pruthuviyat araksha wenawa Sri Lanka ve boho ratawal walta sapekshawa parisara paddhati araksha kara thibenawa atam ratawal si sangwardhana kriyawaleedi parisara paddhati vinasha kirime hetuwen pruthuviyata thani wenawa moolyakarne sangwardhana kriyawaliye ek angayak pamanai Sri Lankawa harita moolyakarnayakata ragena yama awashya wenawa gevigiye wasana 73ka kaalaya thula merata viduliye 100%ma janathawata laba dimata hakibuna meunuwita ලංකාවේ හඳුනාගෙන ඇති ගැටලු අතර ජල ගැටලුව කියන්න පුළුවන් 153ක් මෙරට ජනගහණයෙන් ජල අවශ්‍යතා සපුරා තිබුණද 147ක් ජලය ලබා දීම අවශ්‍යව පවතිනවා ජනතා අවශ්‍යතා හඳුනාගෙන මෙරට පෞද්ගලිකාංශයට හැකියාව තිබෙනවා ඊට අවශ්‍ය ව්‍යාපෘති ලබා දෙන්න There would be plenty of opportunities that would be available for the private sector to also engage themselves in these activities පසුගිය 8 වෙනි දින පැවති පාර්ලිමේන්තු කටයුතු පිළිබඳ කාර්යක සභා රැස්වීමේදී තමන් විසින් සිදු කළ ප්‍රකාශයක් පිළිබඳව පළවී ඇති වැරදි අදහස නිවැරදි කිරීමට විපක්ෂයේ ප්‍රධාන සංවිධායක පාර්ලිමේන්තු මන්ත්‍රී ලක්ෂ්මන් කිරියල්ල මහතා විසින් නිවේදනයක් නිකුත් කර තිබෙනවා විපක්ෂයේ ප්‍රධාන සංවිධායක පාර්ලිමේන්තු මන්ත්‍රී ලක්ෂ්මන් කිරියල්ල මහතා විසින් නිකුත් කළ මාත නිවේදනයෙන් උපුටා ගැනීම 2021/2 වෙනි දින පැවති පාර්ලිමේන්තු කටයුතු පිළිබඳ කාර්යක සභා රැස්වීමේදී සභානායක දිනේෂ් ගුණවර්ධන මහතා අපහට දැන්වූයේ පාකිස්තාන අග්‍රාමාත්‍ය ඉම්රාන් ඛාන් මැතිතුමා ශ්‍රී ලංකාවට සම්ප්‍රාප්ත වන බවත් එම පැමිණෙන අවස්ථාවේදී 2021 පෙබරවාරි මාසයේ 24 වෙනි දින ශ්‍රී ලංකා පාර්ලිමේන්තු ඇමතීමට තීරණය කර ඇති බවත් රජී විසින් එදින පක්ෂනායක රැස්වීමේදී දන්වන ලදී මෙහිදී පක්ෂනායක කින්සියලු දෙන එම අදහසට එකඟ විය. නමුත් අද දින එනම් 2021 පෙබරවාරි මාස 18 වෙනි දින පැවති පක්ෂනායක රැස්වීමේදී සභානායක දිනේෂ් ගුණවර්ධන මහතා විසින් දැන්වූයේ පාකිස්තාන අග්‍රාමාත්‍ය ඉම්රාන් ඛාන් මැතිතුමා පෙර දැන්වූ පරිදි 2021 පෙබරවාරි මාස 24 වෙනි දින ශ්‍රී ලංකා පාර්ලිමේන්තුව අමතන්නේ නැති බවය. එම අවස්ථාවේදී මා විපක්ෂයේ ප්‍රධාන සංවිධායකවරයා වශයෙන් පැවසුවේ විපක්ෂයේ සිටින සියලුම මන්ත්‍රීවරුන් පාකිස්තාන අග්‍රාමාත්‍යවරයාගේ පැමිණීම ඉතා උද්‍යෝගයෙන් අපේක්ෂා කළ අතර නමුත් එතුමා පාර්ලිමේන්තුව නොපෙමිණෙන හේතුව කුමක්ද යන්න මා විසින් විමසන ලදී. එහිදී සභානායකවරයා කතානායකතුමාගේ අනුමැතිය යටතේ පැවසුවේ වර්තමාන කොවිඩ් අර්බුදය නිසා පාකිස්තාන අග්‍රාමාත්‍යවරයා පාර්ලිමේන්තු ඇමතීමට පෙරගත් තීරණය වෙනස් වූ බවත් එම තීරණය ශ්‍රී ලංකා රජයේ සහ පාකිස්තාන රජයේ එකඟතාවය මත සිදු වූ බවත්ය. එවිට මා විපක්ෂයේ ප්‍රධාන සංවිධායකවරයා වශයෙන් පැවසුවේ මෙම තීරණය ආණ්ඩුව විසින්ගත් තීරණයක් බවත් පක්ෂනායක රැස්වීමේදී ගත් තීරණයක් නොවන බවත් සටහන් කර ගන්නා ලෙසය. මාධ්‍යවල මේ සම්බන්ධයෙන් මේ වන විට වැරදි අදහසක් පළ වී ඇති අතර එය නිවැරදි කිරීමට මෙම මාත්‍ය නිවේදනය නිකුත් කරනු ලැබේ. අධිනීතීක්ෂ ලක්ෂ්මන් කිරියල්ල පාර්ලිමේන්තු මන්ත්‍රී විපක්ෂයේ ප්‍රධාන සංවිධායක. මහා කන්නේ වියස් වනු නෙලන මෙම කාල සීමාවේදී දැඩි අසීරුතාවයකට පත්ව සිටින ගොවි ජනතාව පිළිබඳව අපට ඇලහැර ප්‍රදේශයෙන් වාර්තා වුණා. මෙවර මහකන්නේ වී අස්වැන්න නෙලීම මෙවන විට පොළොන්නරුවේ ආරම්භ වී තිබෙනවා. එසේ වී අස්වැන්න නෙලීම ආරම්භ වී තිබුණත් ඇලහැර ප්‍රදේශයේ ගොවි ජනතාව මෙවන විට දැඩි අසීරුතාවයන් රසකට මුහුණ පා සිටිනවා. වීවකව කිරට නැමෙන අවස්ථාවේදීම පොළොන්නරු ප්‍රදේශයට ඇදහැළුණු අධික වර්ෂාවට වගාවන් හසු වීම හේතුවෙන් වෙනදා ලැබෙන සාර්ථක අස්වැන්න වෙනුවට මෙම කන්නේ ගොවි ජනතාවට ලැබී ඇත්තේ බොල් වී අස්වැන්නක් පමණයි. තනිකර බොල් තියෙන්නේ භාගයට භාගයක් බොල් ඇවිල්ලාට 2 3 තියෙන්නේ. ඉතින් කොහොමද මේවෙන් අපි ගොඩ යන්නේ මහත්තයා බලන්න ඕනේ. තරල් මේ ඔක්කොම ඇස්සට අහු වෙලා ගොයම් බන්දි දවස්වල වැටුනේ. මේ අක්කරේම කප්පුවකෙන් බැලුවොත් වී මිටි 10ක් නැහැ.
ගොවි ජනතාව වගකිව යුතු බලධාරීන්ගෙන් ඉල්ලා සිටින්නේ ලැබිය ඇති අස්වැන්නට නිසි මිලක් ගොවි ජනතාවට ලබා දෙන ලෙසයි. මාත්‍යෝ මේ පාර මේ වීණන් අස්වැන්න හොඳටම මදි. මොකද මේ කන්නේ මේ වේලාතරේ වතුරක් දුන්නා. ඒකම වැස්සත් වැඩි වුණා. ඉතින් මේ පාර ආදායම හොඳටම මදි. මේ අක්කරේක කියන වී ප්‍රමාණය තමයි මාත්‍යෝ මේ තියෙන්නේ. ඉතින් බොහොම ආවරු අපිට පුළුවන් නම් මේ රජෙන් මේ සහනයක් ලබා දෙන්න මේ කන්නට විතරක්වත් ඇලහැර ප්‍රදේශයේ ගොවීන් වැඩිදුරටත් පවසන්නේ වී අලවි මණ්ඩලයට තම අස්වැන්නෙන් කිලෝ දහසක් ලබා දීම මෙම කන්නේ අසීරු බවයි. මේ තියෙන්නේ මේතරේ වැස්සට අහු වෙච්ච දියබුල්. මේ ආයම් මේ කපලා තියෙනවා මේ ඔය දෙන්න දෙයක් නැහැ. මඩට පටන් ගන්නකොට මාත්‍යෝ මෙහෙම වැඩක් වුණා. කොම්පෝස්ට් දාපන් කිව්වා. කොම්පෝස්ට් දැම්මා. ඊට පස්සේ දැන් කියනවා දැන් මේ ගොයර කරලා කපනකොට 2 කිලෝ 1000ක් දෙන්න කියනවා. අර මෙව්වාගේ ඇට තියෙනවද බලන්න 1000ක් දෙන්න. කොහමද දෙන්නේ අපි? දැන් දෙන්න දෙයක් නැහැ මෙව්වාගේ. හරිද? මේ ආයෙ පොඩ්ඩක් හැමතැනම ගිහින් බලන්න ඔක්කොම මේවා. බලන්නේ හැමතැනම ගොයිය අපේ ගොයිය. ඇස්සට අහුවෙලා දියබුල්. 2 කිලෝ 1000ක් ඉල්ලනවා. නැත්තම් පොහොර සානාදරේ කපනවා කියනවා. හැමදාම මේකනේ කියන්නේ. අපිට මොනවත් එපා රුපියල් 500ට කඩේට පොහොර මිටිය දාන්න. අපි කඩෙන් ගන්නම්. ආණ්ඩුවට වී මිල දී ගැනීම කියන කාරණාව පදනම් කරගෙන ගොවි ජනතාව විශාල පීඩනයකට පත් කරමින් ඉන්නවා මේ වෙලාවේ ආණ්ඩුව. ඒකට හේතුව තමයි 2 කිලෝ 1000ක් අක්කර දෙකමාරක් හෙක්ටයාර එකක් වැඩ කරන ගොවියෙක්ගෙන් 2 කිලෝ 1000ක් ආණ්ඩුවට දෙන්න ඕනේ කියලා කියනවා. මේකේ විශේෂත්වය තමයි ආණ්ඩුව ඒකට හප්පනව පොහොර සානාධාරය. ආණ්ඩුව තමන්ගේ ඕනම වැඩකට ගොවියත් එක්ක ගනුදෙනු කරනකොට මේ පොහොර සානාධාරය අපේට තියාගන්න උත්සාහ කරනවා. අධිකරණයෙන් වාර්තා වූ පුවත් කිහිපයක් දැන් මියගිය පසු කොරෝනා ආසාදිතයෙකු බවට අනාවරණය වී ඇති පුද්ගලයෙකුගේ මෘත ශරීරයක් ජලී PCR පරීක්ෂණයට භාජනය කරන්නේ නියෝගයක් නිකුත් කරන ලෙස ඉල්ලා ගොනුකල පෙත්සමක් විභාගයට නොගෙන නිෂ්ප්‍රභ කිරීමට අභ්‍යචනාධිකරණය තීරණය කළා. අභ්‍යචනාධිකරණයේ සභාපති විනිසුරු අර්ජුන ඔබේසේකර සහ මායතුන්නේ කොරෑ යන විනිසුරු මඩුල්ල විසින් මෙම තීන්දුව ලබා දුන්නා. ත්‍රිකුණාමලයේ ප්‍රදේශයේ පදිංචි මොහමඩ් ඊබ්‍රා ලෙබ්බේ මොහමඩ් හකීම් නැමැත්තෙකු විසින් මෙම පෙත්සම ගොනු කර තිබුණා. පාස්කු ඉරුදින එල්ල කෙරුණු ත්‍රස්ත ප්‍රහාර සිද්ධාශ්‍රිත කාල සීමාවේ කිසියම් පිරිසක් විසින් කඩු 6000ක් පමණ මෙරටට ආනයනය කරන ලදයි කියන සිද්ධිය පිළිබඳව විධිමත් පරීක්ෂණයක් පවත්වන ලෙස ආරක්ෂක අංශවලට නියෝගයක් නිකුත් කරන්නයි ඉල්ලා කාතිනල් මැල්කම් රංජිත් හිමිපාණන් විසින් ගොඩුකළ රීට් පෙත්සමක් මාර්තු මස 5 වනදා කැඳවන ලෙස අභ්‍යාචනාධිකරණය නියම කළා. එදින මෙම සිද්ධිය සම්බන්ධයෙන් සිදු කර තිබෙන විමර්ශනවල තත්ත්වය පිළිබඳව පැහැදිලි කරන ලෙස දන්වමින් පොලිස්පති CD වික්‍රමරත්න මහතා ඇතුළු අදාළ පෙත්සමේ වගඋත්තරකරුවන් ලෙස නම් කර තිබූ ආරක්ෂක අංශ ප්‍රධානීන් වෙත අභ්‍යාචනාධිකරණයේ විසින් නොතීසි නිකුත් කරනු ලැබුවා. ව්‍යාජ ඇටර්නි බලපත්‍රයක් සකස් කර ඕස්ට්‍රේලියානු ජාතික ව්‍යාපාරිකයෙකුට අයත් සමාගම් කොටස් විකුණා රුපියල් මිලියන 20ක මුදලක් සාවාති ලෙස පරිකරණය කළ යැයි චෝදනා කරමින් අමාත්‍ය උදේ ගම්මන් පිල සහ ව්‍යාපාරික සිඩ්නි ජයසිංහ යන මහතුරුන්ට එරෙහිව නීතිපතිවරයා විසින් ඉකුත් යහපාලන රජයේ ගොනුකළ නඩුවක් මාර්තු මාසයේ 22 වනදා කැඳවන ලෙස කොළඹ මහාධිකරණය නියම කළා. මෙම නඩුව අද කොළඹ මහාධිකරණ විනිසුරු නාමල් බලල්ලි මහතා ඉදිරියේ කැඳවනු ලැබුවා. අමාත්‍ය ප්‍රසන්න රණතුංග මහතා සහ ඔහුගේ බිරිඳ මොරින් රණතුංග යන අයට එරෙහිව ඉකුත් යහපාලන රජ සමයේ නීතිපතිවරයා විසින් ගොනුකර නඩුවක වැඩිදුර විභාගය ජුනි මාස 2 වනදා කැඳවීමට කොළඹ මහාධිකරණය නියම කළා. එම නඩුව අද කොළඹ මහාධිකරණ විනිසුරු මංජුල තිලකරත්න මහතා ඉදිරියේ කැඳවනු ලැබුවා. දැන් රට වටා පුවත් කිහිපයක් කෙටියෙන් අන්තරායකර ඖෂධ පාලක ජාතික මණ්ඩලයේ සම්පත් දායකත්වයෙන් බස්නාහිර පළාතේ මුස්ලිම් මෞලවිවරුන් 80ක් සඳහා පවත්වන ලද මද්‍රව්‍ය නිවාරණ පුහුණු වැඩසටහනේ සහතික පත්‍ර ප්‍රදානය අද සිදු කරනා. ඒ අන්තරායකර ඖෂධ පාලක ජාතික මණ්ඩලයේ සභාපති විශේෂඥ වෛද්‍ය ලක්නාත් වෙලගෙදර මහතාගේ ප්‍රධානත්වයෙන් මස්කලිය පොලිස් වසමට අයත් ඕල්ටන් වතුයයි වතු අධිකාරිවරයාට සහ සහකාර වතු අධිකාරිවරයාට පහර දීමේ සිද්ධියක් සම්බන්ධයෙන් එම වතුයයි වතු කම්කරුවන් 8 දිනක සැකපිට අත්අඩංගුවට ගෙන තිබෙනවා. වරකපුල මහජන සෞඛ්‍ය පරීක්ෂක වරුන් අද දින වරකපුල නගරයේ සහ අඹේපුස්ස ප්‍රදේශයේ සිදු කළ වැටලීමකදී සුපිරි වෙළඳසැලක් ඇතුළුව ආපනශාලා 3කට නඩු පවරා තිබෙනවා. වත්තල මුතුරාජවිල කසල අංගනේ ගින්න හටගෙන තිබෙනවා. එහි ප්ලාස්ටික් සහ පොලිතින් බැහැර කරන ස්ථානයේ මෙම ගින්න හටගෙන ඇත්තේ.
රාත්‍රී පුවත් විකාශය අවසන්. යලිත් හමුවෙමු හෙට උදැසන 6ට. සුබ රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.